ගිය අවුරුද්දේ ඇප්‍රිල් මාසයේ දුබායි වල හිටපු කට්ටියට මතක ඇති දුබායි වල ආපු ඒ වැස්ස කොහොමද කියලා. මතකද? මතක නම් ඔය කියලා කියන්නේ ඒකත් එක්ක ඔයාලා දන්නවා කොච්චරක් වාහනේ යට වුණාද ඒකත් එක්ක කට්ටිය උඟක් පට්ට විදිහට ස්ටක් වුණා. මට මතකයි සමහරක් අය දවස් දෙකක් තිස්සේ සීක්සයි තෝට්ටෙන් එළියට එන්න බැරුව බලන් හිටියා. ඒ වගේ තමයි මමත් ඇවිල්ලා හැමදාම උදේ ඔෆිස් එකට එන්න ඕනේ කියලා පල්ලෙහා ඉඳන් 14 වෙනි තට්ටුවට 13 වෙනි තට්ටුවට ඉඳන් පල්ලෙහාට හැමදාම ඇවිද්දා. ඉතින් ඔයාලට මතකද දන්නේ. හැබැයි ඉන්ෂුරන්ස් මොකුත් ලොස් නොවි ඉන්ෂුරන්ස් තිබ්බ කට්ටියට වාහන ඔක්කොම ටික රිකවර් කරගෙනයි ඒකත් එක්ක මාර විදියට දුබායි එක ඇවිල්ලා ඒක සේෆ් විදියට වැඩේ කරගත්තා. ඔයාලට මතක ඇති. ඉතින් ඔයාලට තනියම මොනවා හරි ඉන්සිඩන්ට් එකක් වෙලා ඇති. පල්ලෙහා කමෙන්ට් එකෙන් දාලා යන්න බලමු කට්ටිය මොනවා වගේ එක්ස්පීරියන්ස් එක ලබා ගත්තේ ගිය අවුරුද්දේ කියලා.